මම දන්නේ නෑ ඇයි ගුරුතුමා මට බැන්නේ කියලා. මම දන්නේ නෑ ඇයි ඇය මාව අතෑරියේ කියලා. කොහොමද මේ sentences කියන්නේ? මේ දන්නේ නෑ ඇයි කියලා කියන පැටර්න් එක දාලා යූස් කරන්නේ කොහොමද කියලා අද ලෙසන් එකෙන් බලමු. එහෙනම් යම් පාඩමට. I don't know why. මම දන්නේ නෑ ඇයි කියලා. මේ පැටර්න් එක සිංහල sentence වල apply කරලා බලමු කොහොමද මේක පාවිච්චි කරන්න කියලා. මම දන්නේ නෑ ඇයි ගුරුතුමා මට බැන්නේ කියලා. මම දන්නේ නෑ ඇයි. I don't know why the teacher scolded me. The teacher scolded me. සම්පූර්ණ sentences එක තමයි I don't know why the teacher scolded me. Second one, මම දන්නේ නෑ ඇයි ඇය මාව අතෑරියේ කියලා. මම දන්නේ නෑ ඇයි. I don't know why she abandoned me. Abandoned me. I don't know why she abandoned me. Third one එක මම දන්නේ නෑ ඇයි අම්මා රවමින් ඉන්නේ කියලා. මම දන්නේ නෑ ඇයි අම්මා රවමින් ඉන්නේ කියලා. I don't know why mother is staring me. The mother is staring me. I don't know why the mother is staring me. Fourth one, මම දන්නේ නෑ ඇයි ඇය මට කතා කරේ කියලා. I don't know why. මම දන්නේ නෑ ඇයි ඇය මට කතා කරේ කියලා. She called me. She called me. I don't know why she called me. මම දන්නේ නෑ ඇයි ඔවුන් මාව මග අරින්නේ කියලා. මම දන්නේ නෑ ඇයි ඔවුන් මාව මග අරින්නේ කියලා. මම දන්නේ නෑ ඇයි. I don't know why ඔවුන් මාව මග අරින්නේ කියලා. They avoid me. They avoid me. I don't know why they avoid me. I don't know why they avoid me. Okay, I think you able to understand this pattern lesson. මම හිතනවා ඔයගොල්ලන්ට මේ pattern එක understand කරගන්න පුළුවන් වුණා කියලා. ඒ වගේම තමයි මේ pattern එක දාලා තවත් sentences මේ වගේ හදන්න නිතර පාවිච්චියට ගන්න. එතකොට තමයි ඔයාලට මේ pattern එක ඔයාලගේ කරගන්න පුළුවන් කමක් ලැබෙන්නේ නිතර පාවිච්චි කිරීමෙන් තමයි. Finally ඔයාලට කියන්න තියෙන්නේ මේ වගේ තවත් lesson ලබා ගන්න subscribe කරන්න, like කරන්න, share කරන්න, වෙනත් අයට බලා ගන්න. එහෙනම් bye for now.